මිනාසන් කොනිචිවා. අපි අද ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන්නේ ජපන් විභාගයට අවශ්‍ය වන සහ ජපන් භාෂාවේ මූලික වශයෙන් භාවිතා වන ජපන් සංස්කෘතියේ ආචාර විධි දෙවැනි කොටසත් සමගයි. එහෙනම් අපි වීඩියෝ එකට යමු. සුගොයි විශිෂ්ටයි, පුදුමයි. ඔමෙදෙතෝ සුබ පැතුම්. ගම්බත්තේ ජය වේවා. කියොත්සුකෙතේ සැලකිලිමත්ව. දෙන්වා ශිතෙ මට කතා කරන්න. සුමිමසෙන් කරුණාකර. ඔත්සුකරේසමා ඔබේ මහන්සියට ස්තුතියි. ඔකාගේසමා ඔබට ස්තුතියි. බික්කුරිශිතා මම පුදුමයට පත් වුණා. අරිඑනයි ඒක වෙන්න බෑ. මදා දෙස් තවම නැහැ. මෝ ඉචිදෝ තව පාරක්. සුගු නි අනිවාර්යයෙන්ම. දෙකිනයි මට කරන්න බෑ. දෝශියෝ මම කරන්නේ මොකද්ද? මත්තෙ කුදසායි කරුණාකර රැඳෙන්න. ඉකිමස් මම යනවා. කිමස් මම එනවා. තදායිමා මම ආවා. ඔකාඑරිනසයි ආපසු ආවට පිළිගැනීම. කිමොචි හොඳ හැඟීමක්. සුසුචි නියමයි. යත්තා මම කරා. ඊ කෙක්කෝ දෙස් නැහැ ස්තුතියි. යොකත්තා නේ හොඳයි. වසුරෙතා මට ඒක අමතක වුණා. නංජි දැන් වෙලාව කීයද? සුකයිරු එය භාවිතා කළ හැකිද? ඉසොගශී ඔබ කාර්යබහුලද? වතශි මමත්. මොචිරොන් ඇත්ත වශයෙන්ම. ශිත්තෙමස් මම දන්නවා. ශිරිමසෙන් මම දන්නේ නැහැ. දමෙ දත්තා ඒක හරි නැහැ. ශෝගනයි කරන්න කිසිම දෙයක් නැහැ. යරිතයි දෙස් මට ඒක කරන්න ඕනේ. යොරොෂිකු කරුණාකර හොඳින් සලකන්න. චොත්තො දකේ ටිකක් පමණයි. ඔතනොෂිමිනි ඒක බලාපොරොත්තු වෙනවා. නම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වීමට බලාපොරොත්තු වෙන් ගිහින් එන්නම්. සයොනරා..